10 වසර පළවෙනි වාරයට අදාළ අවසාන පාඩම. 6 වෙනි පාඩම. ශාක හා සත්ව සෛලවල ව්‍යුහය හා කෘත්‍යය. මේ පාඩම ගොඩක් ඉස්කෝලවල මග ඇරලා ඇත්තේ මොකද ඉස්කෝලවල පළවෙනි වාරේ පාඩම පළවෙනි වාරේ අවසාන පාඩම අවසන් කරනවා කියලා කියන්නේ ඒ අදාළ කාල සීමාවේදී ලොකු අමාරු වැඩක්. ඒ නිසා මම තීරණය කරා 11 වසරට වගේම 10 වසරටත් මේ පාඩම මම මුළු ලංකාවටම නොමිලේ සෙමිනාර් එකක් කරනවා. ඔයාලා හැමෝටම සම්බන්ධ වෙන්න පුළුවන් දුවේ පුතේ. මේ පාඩම ඔයාලා දන්නවා විභාගයට අතිශය වැදගත්. අනිවාර්ය විභාග ප්‍රශ්නයක් අහනවා. ඕ ලෙවල් එක්සෑම් එකේ අනිවාර්ය විභාග ප්‍රශ්නයක් අහන තැනක්. ඒ නිසා 10 වසරේ දුවා දරුවෝ හැමෝම සම්බන්ධ වෙන්න. ඒ වගේම 11 වසරේ මේ පාඩම මගහැරලා ඉන්න කවුරු හරි ළමයෙක් ඉන්නවා නම් එයාටත් සම්බන්ධ වෙන්න පුළුවන්, කිසි ගැටලුවක් නෑ. එතකොට මේ පාඩම කොහොමද ඔයාලට පාඩමේ සිද්ධාන්ත? මේකේ PDF එකක් සම්පූර්ණ සිද්ධාන්ත මේ හිස්තැන් පුරවන්න පුළුවන් විදිහට නිර්මාණය කරපු අත්‍යවශ්‍යම දේවල් සහිත නිබන්ධනයේ PDF එකක් අපි දීලා තියෙනවා. පල්ලෙහා තියෙන WhatsApp button එක ක්ලික් කරලා සම්බන්ධ වෙන්න ඔයාලට ඒ නිබන්ධනය නොමිලේම ලබා ගන්න පුළුවන්. සෙමිනාර් එකත් සම්පූර්ණ නොමිලේ, ඒ වගේම නිබන්ධන සම්පූර්ණ නොමිලේ. ඒ විතරක් නෙමේ, ඔයාලට තියෙන ඕනෑම ගැටලුවක් මාත් එක්ක කතා කරලා මේ පාඩමට අදාළ ගැටලුවක් විසඳ ගන්න පුළුවන්. ඒ අවස්ථාවත් අපි සලසලා දෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන්න. දිනය කවද්ද? හරියටම මාර්තු 28 සෙනසුරාදා හවස 7ට. ඔයාලා හැමෝම අපිත් එක්ක සම්බන්ධ වෙන්න. මේ පාඩම සම්පූර්ණයෙන්ම අවසන් කරනවා. ඒ විතරක් නෙමෙයි, මේ පාඩමෙන් එන විභාග ප්‍රශ්න සියල්ලටම හරියටම උත්තර ලියන්න අපි උගන්වනවා.